Have a nice day all of you. අද අපි කතා කරන්නේ සරල අතීත කාල වාක්‍ය රටාව පිළිබඳව. එහෙමත් නැත්නම් ඉංග්‍රීසියෙන් කියනවා නම් simple past tense පිළිබඳව. අපි දන්නවා සරල අතීත කාලය එහෙම නැත්නම් simple past tense කියන වාක්‍ය රටාව අපිට භාවිතා කරන්න පුළුවන් අපි ඊයේ කරපු දෙයක් පිළිබඳව. එහෙමත් නැතිනම් ඊයේ සිදුවෙච්ච සිදුවීමක් පිළිබඳව විස්තර කරනකොට අපි යොදාගන්නේ අනිවාර්යයෙන්ම simple past tense වාක්‍ය රටාව. We can use simple past tense to talk about what you did yesterday and also what happened yesterday. Are you ready to learn this tense? Let's go to the lesson. සරල අතීත කාල ස්වරූපය එහෙමත් නැතිනම් simple past tense එක ගැන සාකච්ඡා කරන්න යනකොට දැනටමත් ඔයාලා දන්නව ඇති සරල අතීත කාල ස්වරූපයේදී කියවන්නේ අනිවාර්යයෙන්ම දැනට සිදුවෙච්ලා හමාර දෙයක්. දැනට සිදුවී හමාර දෙයක් ප්‍රකාශ කිරීමට අපි භාවිතා කරන්නේ simple past tense කියන එක. We use simple past tense to talk about things that happened or existed before now. දැනටමත් ඔයාලා දැකලා ඇති කොහොමද සරල අතීත කාල වාක්‍ය රටාව ගොඩනගන්නේ කියලා. අපි සරල වර්තමාන කාල ස්වරූපය කතා කරාව වගේ subject එක මුලින්ම යොදා ගන්නවා, දෙවෙනියට ක්‍රියාපදයේ හෙවත් verb එක යොදා ගන්නවා, ඊට පස්සේ අපි object එක යොදා ගන්න පුළුවන්කම තියෙනවා. එතකොට දැන් සමහර කෙනෙකුට ගැටලුවක් එන්න පුළුවන් මේ සරල වර්තමාන කාල ස්වරූපයේ තියෙන වාක්‍ය රටාව නිර්මාණය කරන විදියම නේද කියලා. නමුත් මේකේ තියෙන සුවිශේෂී වෙනස්කම තමයි ක්‍රියාපදය. වර්තමාන කාල ස්වරූපයේදී නාමපදයේ ඒකවචන නම් ක්‍රියාපදයට ඒකවචන කරා. වර්තමාන කාල ස්වරූපයේදී නාමපදයේ බහුවචන නම් ක්‍රියාපදයට බහුවචන ස්වරූපයට පත් කරා. නමුත් මේ අතීත කාල වාක්‍ය රටා ස්වරූපය තුලදී අපිට ක්‍රියාපදය ඒකවචන බහුවචන ස්වරූප දෙකක් නැහැ. නාමපදයේ ඒකවචන වුණත් බහුවචන වුණත්. ඒ කියලා කියන්නේ නාමපදයේ noun එක singular වුණත් plural වුණත් අපිට ක්‍රියාපදය තියන්න වෙන්නේ අතීත කාල ස්වරූපයකින් පමණයි. එතකොට දැන් ළමයින්ට ගොඩක් වෙලාවට ඇති වෙන ගැටලුවක් තමයි කොහොමද මේ ක්‍රියාපදයක් අතීත කාල ස්වරූපයට හරවන්නේ කියලා. මෙන්න මේක තමයි මේ පාඩමේ තියෙන සුවිශේෂීම තැනක් ගන්න කොටස. ඒ කියන්නේ ක්‍රියාපදයක් ගත්තට පස්සේ අපි ක්‍රියාපදයේ අතීත කාල ස්වරූපයට ගොඩනගා ගන්න ක්‍රම දෙකක් තියෙනවා. ඒව කොටස් දෙක තමයි regular verbs and irregular verbs කියලා කියන්නේ. අපි බලමු කොහොමද ක්‍රියාපදයක් regular verbs සහ irregular විදියට අතීත කාල ස්වරූපයකට හරවගන්නේ කියලා. regular verb එකක් අතීත කාල ස්වරූපයට හරවනකොට බොහොම සරල විදියක් තියෙන්නේ. අවසානයට ed එකතු කරනවා. එතකොට අවසානයට ed එකතු කරන වෙලාවලට සමහර වෙලාවට යම්කිසි කෙනෙකුට ගැටලුවක් තියෙන්න පුළුවන් අවසානයේට ක්‍රියාපදයේ e වලින් අවසන් වෙච්ච වචනයක් අපිට මුණ ගැසුනොත් අපි ඒකට මොකද්ද කරන්නේ? ඒ වෙලාවට අපි එකතු කරන්නේ d විතරයි. උදාහරණයක් විදියට අපි ගත්තොත් call කියන වචනය. call කියන වචනයේ තේරුම අපිට ගන්න පුළුවන්කම තියෙනවා ඒක noun එකක් හැටියටයි verb එකක් හැටියටයි ආකාර දෙකකට. මෙතනදී noun කියන එකක් විදියට අපි ගත්තොත් මේකේ තේරුම call කියලා කියන්නේ දුරකථන ඇමතුමකට කියන එක. නමුත් ක්‍රියාපදයක් විදියට ගත්තට පස්සේ අපිට මෙහි තේරුම වෙන්නේ ඇමතුවා කියන එක. එතකොට අතීත කාල ස්වරූපය අපි දන්නවා දැන් regular විදියට හදා ගන්නකොට ed එකතු කරනවා. මේකේ අතීත කාල ස්වරූපය වෙන්නේ called කියන එකට අවසානයේට ed එකතු කරාම called බවට පත් වෙනවා. අපි බලමු දැන් subject එක verb එක සහ object එක යොදාගෙන කොහොමද මේ සරල අතීත කාල වාක්‍යයක් නිර්මාණය කරන්න කියලා. අපි subject එක විදියට අරගමු මගේ සහෝදරයා කියලා. my brother. එතකොට ඇමතුවා කියනකොට අපි දැන් දන්නව දැනටමත් called කියලා අපි දන්නවා ක්‍රියාපදය සකස ගන්න ආකාරය. මගේ සහෝදරයා ඇමතුවා මට. my brother called me. තව උදාහරණයක් අපි බලමු wait කියන එක. wait කියලා කියන්නේ wait යම් කිසි දෙයක් වෙනුවෙන් රැඳී සිටිනවා කියන එක. ඒකෙදි අතීත කාල ස්වරූපය ed එකතු කරනවා waited බලාපොරොත්තුවෙන් එහෙම නැත්නම් රැඳී සිටිනවා කියන එක. අපි subject එක විදියට ගමුකෝ බහුවචනයක් they කියලා. they waited patiently. ඔවුන් බොහොම ඉවසීමෙන් බලාගෙන සිටිනවා කියන එක විදියට අපිට වාක්‍යයක් ගොඩනගා ගන්න පුළුවන්කම තියෙනවා. දැන් අපි චුට්ටකට කලින් කතා කරා අවසානයේට e තියෙන ක්‍රියාපදයක් තිබුණොත් regular verb එකකට එකතු කරන්නේ d කියන අකුර පමණක් කියලා. ඒ වගේ ක්‍රියාපදයක් අපි බලමු කොහොමද d විතරක් එකතු වෙලා අතීත කාල ස්වරූපයක් හදාගන්නේ කියලා. arrive කියන වචනය ඔබ දැනටමත් දන්නවා ඇති. arrive කියලා කියන්නේ යම්කිසි තැනකට ළඟා වෙනවා කියන එක. arrive. arrive කියන එකේ e අක්ෂරය තියෙන නිසා අවසානයේට අපි එකතු කරන්නේ d කියන අකුර පමණයි. එතකොට arrived
කියලා තමයි කිය වචනය අපිට නිර්මාණය වෙන්නේ. උදාහරණයක් විදියට දුම්රිය පොළට ළඟා වුණා. The train arrived at the station කියලා අපිට වාක්‍යයක් ගොඩනගන්න පුළුවන්. තව උදාහරණයක් බලමු. ජීවත් වෙනවා. LIVE live. අවසාන අකුර E අපි එකතු කරන්නේ D අකුර පමණයි. lived බවට පත් වෙනවා. මම ජීවත් වුණා ඕස්ට්‍රේලියාවේ. I lived in Australia. අපි බලමු තව විදියකට කොහොමද මේ regular verbs වලට ed එකතු වෙන්නේ කියලා. ගමු study කියන වචනය. STUDY. දැන් ඔබට පේනවා y කියන අකුරට කලින් තියෙන්නේ ව්‍යංජන අකුරක්. එහෙනම් අපි y වෙනුවට i එකතු කරලා අවසානයට ed එකතු කරනවා. study කියලා කියන්නේ ඉගෙන ගන්නවා, studied කියලා කියන්නේ ඉගෙන ගත්තා කියන එක. උදාහරණයක් විදියට අපි ගත්තොත් ඔහු ඉගෙන ගත්තා. He studied all the day. ඔහු කියන එක subject එක, studied කියලා කියන්නේ ඉගෙන ගත්තා කියන එක, දවස පුරාම කියන එකට අපි ගන්න පුළුවන් කර්මය හැටියට all the day. He studied all the day. අපි ගමු cry කියන වචනය. අඬනවා. y කියන අකුරට කලින් තියෙන්නේ consonant අකුරක්. r කියන consonant අකුර. එතකොට අපි මොකද්ද කරන්නේ? අර y වෙනුවට මුලින්ම i අකුරක් එකතු කරනවා. ඊට පසුව ed එකතු කරනවා. cry අතීත කාල ස්වරූපයට යනකොට cri ed බවට වෙනස් වෙනවා. එතකොට අපිට ගන්න පුළුවන් ළමයා කිරි ඉල්ලල ඇඬුවා. The baby cried for milk. ක්‍රියාපදයක් හරවන්න පුළුවන් ඊළඟ රටාව තමයි consonant, vowel, consonant කියන එක. එහෙම නැත්නම් අපි කිව්වොත් ව්‍යංජන අකුරක්, ස්වර අකුරක්, නැවතත් ව්‍යංජන අකුරක් අවසානයේට යෙදিলা තියෙන ක්‍රියාපද අතීත කාල ස්වරූපයට හරවනකොට අපි කරන දේ තමයි අවසාන අකුර ඩබල් කරනවා. ඒ කියන්නේ අවසානයට තියෙන ව්‍යංජන අකුර අපි ඩබල් කරනවා. අපි බලමු stop කියන වචනය. STOP. එතකොට අවසානයේ තියෙන ව්‍යංජන අකුරට කලින් තියෙන ස්වර අකුර O අකුර. අපි අවසානයේ තියෙන P අකුර ඩබල් කරනවා. stop කියන එක STOP අතීත කාල ස්වරූපයක් බවට පත් වෙනකොට STOPPED බවට පත් වෙනවා. අපි subject එක විදියට අරගමුකෝ police කියන එක. පොලිසිය. එතකොට පොලිසිය වාහනයක් නැවැත්තුවා. The police stopped the van කියලයි එන්න ඕන. එතකොට අමතක කරන්න එපා අවසාන අකුර ඩබල් වෙන බව. ඊළඟට තව උදාහරණයක් ගමු, තව ක්‍රියාපදයක්. අපි ගමු plan කියන එක. PLAN plan කියලා කියන්නේ සැලසුම් කරනවා කියන එක. අවසාන අකුර n අකුරට කලින් අකුර a අකුරක්. ඒක අතීත කාල ස්වරූපයට හරවනකොට plan බවට පත් වෙනවා. n අකුර ඩබල් වෙනවා. PLANNED කියලා අපිට ක්‍රියාපදය ගොඩනගා ගන්න පුළුවන්කම තියෙනවා. අපි ඒ දවස සැලසුම් කරා. අපි සැලසුම් කරා planned. ඒ දවස that day කියලා සරල අතීත කාල simple past tense වාක්‍යයක් බොහොම ලේසියෙන් අපිට ගොඩනගා ගන්න පුළුවන්කම තියෙනවා. අපි කතා බහ කරා ක්‍රියාපදයක් කොහොමද අතීත කාලයට හරවනකොට ප්‍රධාන කොටස් දෙකක් තියෙනවා, regular verbs සහ irregular verbs කියලා. අපි දැන් කතා කරමින් හිටියේ regular verbs පිළිබඳව. දැන් අපි බලන්නේ irregular verbs කියන එක. එහෙමත් නැතිනම් අක්‍රමවත් ක්‍රියාපද කියලා කියන්නේ මොනවද කියලා. මේ අක්‍රමවත් ක්‍රියාපද ගත්තට පස්සේ මේකේ ප්‍රධාන කොටස් දෙකක් තියෙනවා. ඒ කියන්නේ අතීත කාල ස්වරූපය සහ වර්තමාන කාල ස්වරූපයේ කිසි වෙනසක් නොවන ක්‍රියාපද. ඒව දැනටමත් ඔබ දන්නවා ඇති. cut කියන වචනය ගත්තොත් cut cut ඒකේ අතීත කාල ස්වරූපය cut cutම තමයි. put කියන වචනය ගත්තොත් put ඒකේ අතීත කාල ස්වරූපයත් putම තමයි. එහෙනම් ඔයාලට තේරෙනවා ඇති අතීත කාල ස්වරූපය සහ වර්තමාන කාල ස්වරූපයේ කිසි වෙනසක් සිදු නොවන ක්‍රියාපදත් අපිට හම්බෙනවා. ඒ වගේ අපි බලමු උදාහරණයක් විදියට cut කියන එකෙන් කොහොමද වාක්‍ය නිර්මාණය කරන්න කියලා. දැන් අපි දන්නවා cut කියන එකේ වර්තමාන ස්වරූපයයි අතීත කාල ස්වරූපයයි දෙකම එකයි. නමුත් අපි වාක්‍ය කියාගෙන යන ආකාරය අනුව තේරුම් ගන්න ඕන මේක මොන කාලයට අයත් වෙන වාක්‍යයක්ද කියලා. අපි බලමු subject එක verb එක object එකට දාලා කොහොමද මේ simple past tense එකක වාක්‍යයක් ගොඩනගන්නේ කියලා. ඔහු ගස කැපුවා. ඔහු කියන වචනේ ඔහු කියන subject එක he කැපුවා කියන කොටත් අපි ගන්නෙ cutමයි. මොනවද කැපුවේ? ගස the tree කියලා ගන්න පුළුවන්. එහෙම නැතිනම් අපි තව චුට්ටක් ගැඹුරු වාක්‍යයක් උදාහරණයට බලමුද? ඔහුගේ ඇඟිල්ල ඔහු අතින්ම කැපුණා කියනකොට අපි කියන්නේ he cut himself කියලා. ඒ වගේ වෙනස් නොවන බොහොම ප්‍රධාන ක්‍රියාපදයක් තමයි read කියන වචනය. මේක අපේ දුවදරුවන් ගොඩක් වෙලාවට කරන්නේ read කියලාම කියවනවා. නමුත් මේක pronounce එකේදී අතීතයේ අපිට හොයාගන්න බොහොම ලේසි ක්‍රමයක් තියෙනවා. මේක pronounce කරන්නේ read වර්තමාන කාලය, අතීත කාලය read කියලා. හැබැයි මේකේ අකුරු එහෙම නැත්නම් මේ letters සියල්ලම
එකම හා සමානයි. මේකේ letters වල කිසිදු වෙනසක් නැහැ. READ වර්තමාන කාලය, READ අතීත කාලය. නමුත් කියවන්නේ read කියලා. අපි බලමු ඒ විදිහට උදාහරණයක්. I read that book yesterday. මම මේ පොත කියෙව්වා ඊයේ. I read that book yesterday. ඒ වගේම තමයි මේ irregular verbs රටාවේදී අපිට කතා බහ කරන්න තියෙන අවසාන ස්වරූපය තමයි මොකක්ද? සම්පූර්ණයෙන්ම වෙනස් වෙන ක්‍රියාපද. මෙන්න මේ පිළිබඳව තමයි සමහර වෙලාවට ගොඩක් අය ගැටලු සහගත තැනකටපත් වෙන්නේ. ඒ කියන්නේ අතීත කාල ස්වරූපය සම්පූර්ණයෙන්ම වර්තමාන කාල ස්වරූපයත් එක්ක ගත්තම හාත්පසින්ම වෙනස්. අපි බැලුවොත් catch කියන වචනය ඒකේ අතීත කාල ස්වරූපය CAUGHT caught කියන එක. buy කියන වචනය ගත්තොත් bought කියලා ඒකේ අතීත කාලය සම්පූර්ණයෙන්ම අකුරුත් එක්කම වෙනස් වෙනවා. drink කියන එක ගත්තොත් drank බවට පත් වෙනවා. wear කියන එක ගත්තොත් wore කියන එකට පත් වෙනවා. අපි අවසානයේ පාඩම අවසානය නිසා අපි බලමු කොහොමද වාක්‍ය මේ සම්පූර්ණයෙන්ම වෙනස් වෙන irregular verbs වලින් වාක්‍ය ගොඩනගන්නේ කියලා. catch කියන වචනේ අතීත කාල ස්වරූපය caught කියන එක. අපි බලමු පූසා කුරුල්ලෙක්ව ඇල්ලුවා. අපි බලමු පූසා කුරුල්ලෙක්ව ඇල්ලුවා. The cat caught the bird. The cat caught the bird. buy කියන වචනේ අතීත කාල ස්වරූපය තමයි bought කියන එක. BOUGHT. මගේ තාත්තා අලුත් කාර් එකක් මිලදී ගත්තා. subject එක my father, මිලදී ගත්තා BOUGHT bought a new car. අලුත් කාරයක්. my father bought a new car. අපි බලමු තවත් වචනයක් drink කියන එක. drink කියන එකේ අතීත කාල ස්වරූපය තමයි drank කියන එක. මම තේ කෝප්පයක් බිව්වා. I drank a cup of tea. subject එක I, ක්‍රියාපදයේ verb එක drank, a cup of tea තමයි object එක බවට පත් වෙන්නේ. wear කියන වචනේ අපි අරගත්තොත් wear කියලා කියන්නේ අඳිනවා පළඳිනවා කියන එක. එහි අතීත කාල ස්වරූපය wore. WORE. ඔහු ඔහුගේ රේන්කෝට් එක පැළඳගෙන හිටියා අතීත කාලයි. He wore his raincoat. මම පාඩම ආරම්භයේදීම ඔයාලට ප්‍රකාශ කරා මෙහි ප්‍රධානත්වයක් අරගන්නේ ක්‍රියාපදය කියලා. එහෙමත් නැත්නම් verb එක කියලා. verb එක අතීත කාල ස්වරූපයට හරවනකොට ඔයාලට මම කිව්වා regular verbs සහ irregular verbs තියෙනමයි කියලා. දැන් අපිට මතකයි ක්‍රියාපදයක් regular විදියට අවසානයේදී අතීත කාල ස්වරූපයට බවට පත් කරනකොට ed සහ d එකතු කරනවා. y අක්ෂරයක් තිබිලා ඊට කලින් අකුර ව්‍යංජන අකුරක් තිබුණොත් එහෙම නැත්නම් consonant එකක් තිබුණොත් y වෙනුවට i එකතු කරලා ඒත් සමග ed එකතු කරනවා. ඒ වගේම තමයි ව්‍යංජන අකුරක් ස්වරයක් සහ නැවතත් ව්‍යංජන අකුරක්. උදාහරණයක් හැටියට අපි ගත්ත stop කියන වචනය. අවසාන p අකුර දිත්ව වෙනවා. එහෙම නැත්නම් double ස්වරූපයකට පත් වෙනවා. ඊළඟට අපි කතා කරා irregular verbs පිළිබඳව. irregular verbs වලදී සම්පූර්ණයෙන්ම අකුරු වෙනස් නොවි හැබැයි අතීත කාල ස්වරූපය හඟවන ක්‍රියාපද තිබුණා සහ අතීත කාල ස්වරූපය හඟවද්දී සම්පූර්ණයෙන්ම වචනය වෙනස් වෙන ක්‍රියාපද තිබුණා. ඉගෙන ගන්න දුවා පුතෙක් මේ වීඩියෝ එක නරඹනවා නම් ඔබට මෙතනින් නවතින්නේ නැතුව ක්‍රියාපදවල අතීත කාල ස්වරූපය. එහෙම නැත්නම් මම කිව්වා regular verbs සහ irregular verbs කොහොමද ගොඩනගන්නේ කියලා ඕනතරම් අපිට ක්‍රමවේද තියෙනවා හොයාගන්න. අන්න ඒ පිළිබඳව අවධානය යොමු කරාට පස්සේ ඔබට පුළුවන්කම තියෙනවා simple past tense කියන වාක්‍ය රටාව තුලින් අලංකාරවත් වාක්‍ය ගොඩනගන්න. එහෙනම් wish you all the best all of you.